කළු කුහරයක් විසින් තාරකාවක් ගිලගන්න අවස්ථාවක සත්‍ය දර්ශන දැකලා තියෙනවද? මේ ඡායාරූපය ඒ වගේ අවස්ථාවකට හොඳ උදාහරණයක්. මේ තියෙන්නේ පෘථිවියට ආලෝක වර්ෂ මිලියන 600ක් පමණ දුරින් තියෙන මන්දාකිණියක සත්‍ය ඡායාරූපයක්. මේක ලබාගත්තේ හබල් අභ්‍යවකාශ දුරේක්ෂය භාවිතයෙන්. ඔබට පේනවද මේකේ මැදට ටිකක් ඉහළින් පේන දීප්තිමත් ආලෝකය? ඒ පේන්න තියෙන්නේ ඒ මන්දාකිණිය තුල තියෙන කළු කුහරයක් විසින් තාරකාවක් ගිලගන්න ආකාරය. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ සිදුවීම ගැන. ඒ වගේම වීඩියෝ අවසාන වන තෙක් රැඳී සිටියොත් ඔබට දැනගන්න පුළුවන් වෙයි මේ මන්දාකිණිය මධ්‍ය ප්‍රදේශයේ තියෙන සුපිරි ස්කන්ධ කළු කුහර දෙකක් ගැනත්. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මේ වගේ සිදුවීමකට කියන්නේ ටයිඩල් ඩිස්රප්ෂන් ඉවෙන්ට් එකක් කියලා. අපි මුලින්ම මෙතනදී සිද්ධ වෙච්ච දේ ගැන හොයලා බලමු. සාමාන්‍යයෙන් බොහෝ තාරකා කළු කුහර තුලට ඇදිලා යන්නේ නැහැ. මොකද ඒවට කළු කුහරයේ ගුරුත්වයට එරෙහිව ස්ථාවර කක්ෂයක පවතින තරම් ප්‍රබල චාලක ශක්තියක් තියෙනවා. හැබැයි කළු කුහරයට ටිකක් ආසන්න තාරකාවලට මේ තත්ත්වය ටිකක් වෙනස්. ඒ වගේ චාලක ශක්තිය කළු කුහරයේ ප්‍රබල ගුරුත්ව බලපෑම නිසා හානියට ලක් වෙනවා. එතකොට ඒවට කළු කුහරයේ ගුරුත්වයට එරෙහිව ස්ථාවර කක්ෂයක පවතින්න බෑ. මේ නිසා ඒවා ක්‍රමෙන් සර්පිලාකාර පතයක් ඔස්සේ කළු කුහරය දෙසට ආසන්න වෙනවා. එහෙම ආසන්න වුණාම කළු කුහරයේ ප්‍රබල ගුරුත්වාකර්ෂණ බල තාරකාවේ කළු කුහරයට මුහුණලා තිබෙන ප්‍රදේශයට වැඩියනොත් අනික් ප්‍රදේශයට ඊට වඩා තරමක් අඩු වෙනොත් ක්‍රියා කරනවා. මේ ගුරුත්වාකර්ෂණ බල වෙනස නිසා තාරකාව දෙපසට ඇදිලා කොටස් වලට කැඩිලා යනවා. පස්සේ තාරකාවේ කැඩුන කොටස් ඉතා වේගයෙන් කළු කුහරය වටා භ්‍රමණය වෙන්න පටන් ගන්නවා. එතකොට ඒවා ඉහළ උෂ්ණත්වවලට රත් වෙලා විශාල ආලෝකයක් නිකුත් කරනවා. ඉතින් මේ ඡායාරූපයේ තියෙන ආලෝක ලපයෙන් පේන්නේ එලෙස කළු කුහරය වටා ගමන් කරන තාරකාවේ පදාර්ථ ආලෝකමත් වෙන ආකාරය. හැබැයි මේ සිදුවීම අද ඊයේ සිද්ධ වෙච්ච දෙයක් නෙවෙයි. අදින් අවුරුදු මිලියන 600කට පෙර සිදු වුණු දෙයක්. මොකද මේ මන්දාකිණිය තියෙන්නේ පෘථිවියට ආලෝක වර්ෂ මිලියන 600ක් ඈතින්. ඒ විශාල දුර ගෙවා එන්න එහෙන් නිකුත් වුණ ආලෝකයට අවුරුදු මිලියන 600ක් ගත වෙනවා. ඒ වගේම කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ ආලෝක ලපය සුපර්නෝවා එකක් වෙන්න බැරිද කියලා. මොකද මන්දාකිණිය තුළ සිදුවන සුපර්නෝවා දිස් වෙන්නේ මේ ආකාරයටමයි. ඇත්තෙන්ම මුලදී හිතුවේ මේක සුපර්නෝවා එකක් කියලා. හැබැයි මේකෙන් නිකුත් වෙන විද්‍යුත් චුම්බක විකිරණවල තීව්‍රතාවයන් අධ්‍යයනය කරලා සිදු කරපු ගණනය කිරීම වලින් පැහැදිලි වෙනවා. එහි උෂ්ණත්වය සුපර්නෝවා පිපුරුමකදී ඇති වෙන උෂ්ණත්වයට වඩා බොහෝ ඉහළයි කියලා. ඒ වගේම මේකේ වර්ණාවලිය අධ්‍යයනය කරාම පෙනී ගිහින් තියෙනවා. ඒ පදාර්ථ තුල හයිඩ්‍රජන්, හීලියම්, කාබන්, නයිට්‍රජන් සහ සිලිකන් වගේ මූලද්‍රව්‍ය අඩංගු වෙනවා කියලා. ඉතින් මේ නිරීක්ෂණ දත්ත වලින් කියන්න පුළුවන් මේක ටයිඩල් ඩිස්රප්ෂන් ඉවෙන්ට් එකක් කියලා. ඉතින් මේ ඉවෙන්ට් එක හඳුනා ගැනීමත් එක්ක තවත් දෙයක් ඔවුන්ට සොයා ගන්න පුළුවන් වෙනවා. ඒ තමයි මේ ආලෝක ලපය ඇතුලේ බ්ලැක් හෝල් එකක් තියෙනවා කියලා. මොකද ටයිඩල් ඩිස්රප්ෂන් ඉවෙන්ට් එකක් වෙන්න නම් අනිවාර්යයෙන්ම බ්ලැක් හෝල් එකක් තියෙන්න ඕනේ. ඔවුන් මේ බ්ලැක් හෝල් එක ගැන කලින් දැනගෙන හිටියේ නැහැ. ඒත් ටයිඩල් ඩිස්රප්ෂන් එකක් වුණා කියන්නේ එතන කළු කුහරයක් පවතින බවට ප්‍රබල සාක්ෂියක් ඒක. ඒ නිසා මෙතනින් පස්සේ ඔවුන් ඒ ගැනත් හොයන්න පටන් ගන්නවා. ඉතින් කොහොම හරි හබල් සහ චන්ද්‍ර එක්සය දුරක්ෂ භාවිතයෙන් ලබාගත් නිරීක්ෂණ දත්ත වලින් ඒ කළු කුහරයේ පැවැත්ම ඔවුන්ට තහවුරු කරන්න පුළුවන් වෙනවා. ඒ වගේම මෙහි ස්කන්ධය අපේ සූර්යාගේ ස්කන්ධය වගේ මිලියන 1ක් පමණ වෙන බවත් පැහැදිලි වෙනවා. ඉතින් මේක ඒ මන්දාකිණිය තුලින් හමු වුණු දෙවනි කළු කුහරය. මීට කලින් ඒ මන්දාකිණිය මැද්දේ අතිවිශාල කළු කුහරයක් තිබෙන බව හොයාගෙනයි තිබුණේ. ඒකේ ස්කන්ධය අපේ සූර්යාගේ ස්කන්ධය වගේ මිලියන 100 ගුණයක් විතර. ඒ වගේම මේක ඉහළ සක්‍රීය බවක් තියෙන කළු කුහරයක්. අලුතෙන් සොයාගත් කළු කුහරය තියෙන්නේ ඒ මැද තියෙන කළු කුහරයේ ඉඳන් ආලෝක වර්ෂ 2600ක් විතර දුරින්. හැබැයි මේ නව කළු කුහරය සොයා ගැනීමත් එක්ක පොඩි ප්‍රශ්නයක් මතුවෙනවා. එම කළු කුහරය මේ ස්ථානයට ආවේ කොහොමද කියන එක ගැන. සාමාන්‍යයෙන් ස්ටෙලා මාස් බ්ලැක් හෝල් එකක් නම් ඔය වගේ තැනක පවතින්න පුළුවන්. මොකද ඒවා ඇති වෙන්නේ තාරකා විනාශ වීමෙන්නේ. හැබැයි මේක සුපර් මැසිව් බ්ලැක් හෝල් එකක්. ඒවා ගොඩක් දුරට ඇති වෙන්නේ මන්දාකිණි වල කේන්ද්‍රය තුල. ඉතින් ඒ වගේ එකක් මන්දාකිණියේ කේන්ද්‍රයෙන් ආලෝක වර්ෂ ගණනාවක් ඈතින් පිහිටන එක ප්‍රශ්නයක්. මුලදී උපකල්පනය කරේ මේක අතීතයේදී මන්දාකිණියේ මැද්දේ පැවති කළු කුහර තුනක පද්ධතියකින් ඉවතට විසිවූ එකක් කියලා. මොකද සාමාන්‍යයෙන් ස්කන්ධ තුනක් එකිනෙකට ගුරුත්වය යටතේ බැඳී පැවතීමේදී අස්ථායී තත්ත්ව ඇති වෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවකදී ඒ පද්ධතියේ තියෙන ස්කන්ධයෙන් අඩුම වස්තුව පද්ධතියෙන් ඉවතට විසි වෙලා ස්කන්ධයෙන් වැඩි වස්තු දෙක එකිනෙකට ගුරුත්වයෙන් බැඳී පවතින්න පුළුවන්. ඉතින් මේකත් ඒ වගේ අතීතයේදී මන්දාකිණියේ මැද පැවති කළු කුහර තුනක පද්ධතියකින් ඉවතට විසිවුණු ස්කන්ධයෙන් අඩුම කළු කුහරය වෙන්න පුළුවන්. ඒ වගේම තවත් උපකල්පනයක් තියෙනවා මේක අතීතයේදී මේ මන්දාකිණිය
මන්දාකිනිය සමග ඒකාබද්ධ වුණු කුඩා මන්දාකිනියක මැදේ පැවති කළු කුහරයක් බවටත් මන්දාකිනි දෙකේ ඉතිරි කොටස් අද වෙද්දී ඒකාබද්ධ වුණත් කළු කුහර දෙක තවම ඒකාබද්ධ වෙමින් පවතින්න පුළුවන්. කොහොම වුණත් තාම මේ උපකල්පන වලින් එකක් හෝ තහවුරු කරන්න ප්‍රබල සාක්ෂි නැහැ. ඒ නිසා අපට තාම කියන්න බෑ ඇත්තටම මෙතන උනේ මොන වගේ දෙයක්ද කියලා. ඒ සඳහා තව වැඩිදුර නිරීක්ෂණ සිදු කරමිනුයි ඉන්නේ. ඉතින් ඒව අවසන් වුණාම අපි බලමු මොකක්ද වෙන්නේ නැත්තේ කියලා.